ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එක මේ විදිහට වීඩියෝ කරගෙන යද්දි මං හිතුවේ නෑ අවසානයේට මට මේ විදිහ දෙයක් වීඩියෝ කරන්න වෙයි කියලා. චුට්ටක් බලාගෙන ඉන්නකෝ. රත්මලාන බොරුපණ පාරේ තියෙන MAS Intimates ආයතනයට මං මගේ වැඩ ටිකකට ගියා, ඔෆිස් එකේ වැඩ ටිකකට. ඒ යද්දි මගේ ඔෆිස් එකේ යාළුවෝ ටිකක්ම මෙන්න මෙතන හිටගෙන ඉන්නවා පොලිමකට ප්ලාස්ටික් බෝතල් තියාගෙන. සීන් එක පොඩ්ඩක් අහලා බැලුවා. මොකද හරි ඉන්ට්‍රෙස්ටිං කතාවක් මේක. විස්තරේ තමයි එයාලා ඒගොල්ලොන්ගේ ඔෆිස් එක ගාවට ගෙනල්ලා තියෙනවා මෙන්න මේ මැෂින් එක. ඕකට ප්ලාස්ටික් බෝතල්, කෑන්ස් වගේ දේවල් තියෙනවා දාන්න පුළුවන් ඒවා. ඒවා දැම්මහම ඒක සල්ලි වලට හැරෙනවා. ට්‍රෑෂ් ටු කෑෂ් තමයි මේකේ නම. ට්‍රෑෂ් ටු කෑෂ් ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තාම බිල් ක්ලේම් කරන්න විතරක් නෙමෙයි. අපිට පුළුවන් රීලෝඩ් එකකුත් දාගන්න. අපි රීසයිකල් කරන හැම අයිටම් එකකටම රුපියලක් ගානේ එකතු වෙනවා. ඒ පොයින්ට්ස් ටික අපිට මේ ඇප් එක හරහා තමයි යූස් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බෝතල් 100ක් විතර රීසයිකල් කරොත් අපිට පුළුවන් රුපියල් 100ක රීලෝඩ් එකක් වුණත් දාගන්න. ඉතින් එහෙනම් පරිසරයට ආදරය කරන හැමෝටම හොඳම හොඳ අවස්ථාවක් මේක. රත්මලාන බොරුපණ පාර පැත්තේ නම් ඉන්නේ අමතක නොකර එන්න. මමත් try කරා. හරිම ඊසි ප්‍රොසෙස් එකක් මේකේ තියෙන්නේ.